ඉතින් හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. ඔන්න මම අදත් ගෙනාවා හරිම රස breakfast weight loss recipe එකක්. ඉතින් මේ recipe එක ඇත්තටම හරිම රසයි. ඉතින් අපි බලමු ඉක්මනින් බර අඩු කරගන්න මේ recipe එක හදාගන්නේ කොහොමද කියලා. අදම මේක හදාගන්න පාවිච්චි කරන්නේ කසකසා. ඉතින් ගොඩක් දෙනෙක් දන්නවා කසකසා කියලා කියන්නේ බර අඩු කරගන්න උදව් කරන හොඳ සීඩ්ස් වර්ගයක් කියලා. ඉතින් ගොඩක්ම හොඳ සීඩ් වර්ගයක් විදිහට අපිට චියා ඇට හඳුන්වන්න පුළුවන් බර අඩු කරගන්න ගොඩක් උදව් වෙනවා. ඉතින් මම චියා ඇට වලින් හදාගන්න ගොඩක් weight loss recipes ඔයාලට ගෙනත් තිනවා. ඔයාලට ඒවත් මෙතන උඩ මම i button එක add කරන්නම් check කරගන්න පුළුවන්. ඉතින් මං අද චියා ඇට හොයාගන්න බැරි ඒ වුණාට බර අඩු කරගන්න ගොඩක් ආසාවෙන් ඉන්න ඔයාට මේ රෙසිපි එක ගේන්න හිතුවා කසකසා වලින් හදාගන්න රසම රස පුඩින් එකක්. ඉතින් කසකසා වලින් මේ සැඳි එකමාරක වගේ ප්‍රමාණයක් මම මෙතන එකතු කරගන්නවා බෝල් එකට. ඊට පස්සේ වතුර කප් එකක් එකතු කරගන්නවා. හරියට මිලිලීටර 250ක් වගේ. එකතු කරලා විනාඩි 4-5ක් වගේ කාලයක් මේ ටික හොඳට මල් වගේ පිපෙනකන් තියන්න. මේ විදිහට හොඳින් කලවම් කරලා විනාඩි 4-5ක් විතර තියන්න. ඔන්න ඊට පස්සේ මෙන්න මේ වගේ හොඳට කසකසාවල වර මල් ටික පිපිලා හොඳට මේක කසකසාය පිම්බිලා එනවා. ඊට පස්සේ මේ පුඩින් එක පහිරස කරගන්න මම සීනි වෙනුවට මගේ සීනි ආදේශක එකතු කරගන්නවා. බර අඩු ස්ටීවියා එකකින් 0.2-3ක් එකතු කරගන්න තමයි හදන්නේ. ඉතින් ඔයාට පුළුවන් සීනි සම්පූර්ණයෙන්ම නවත්තලා මේ වගේ සීනි ආදේශකයකට මාරු වෙන්න. ඉතින් ඔයාගේ බර අඩු කරගන්න එක ඉක්මන් කරගන්න පුළුවන්. ඉතින් ඒකත් එකතු කරලා මෙන්න මේ විදිහට හොඳින් mix කරගන්නවා. දැන් ඔයාලට ස්ටීවියා එක මගෙන් ගන්න පුළුවන්. ඉතින් ස්ටීවියා එක ඕන කට්ටිය පල්ලෙහා WhatsApp නම්බර් එක දාන්නම්. ඒකෙන් WhatsApp message එකක් දාලා ස්ටීවියා එක order කරගන්න. ඔන්න දැන් ස්ටීවියා දාලා මේක mix කරගෙන ඊට පස්සේ non fat yogurt වලින් කප් 4න් එකක ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඒකට කුරුඳු කුඩු ස්වල්පයක් එකතු කරගන්නවා. ඒ වගේම unsweetened cocoa powder, සීනි රහිත cocoa powder මෝත වගේ product එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන් මේකට. ඒකත් එකතු කරගෙන මේක හොඳින් mix කරගන්නවා මෙන්න මේ වගේ. ඉතින් මේක චියා පුඩින් වගේම මේ විදිහට හදාගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ චියා පුඩින් recipes මම උඩ ටැග් කරන්නම්. ඔයගොල්ලන්ට ඒකත් චෙක් කරගන්න පුළුවන්. ඒකිනුත් ඔයගොල්ලන්ගේ බර ගොඩාක් හොඳට අඩු කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් චියා වගේම කසකසා පුඩින් එකත් මේ විදිහට හදාගෙන ඔයාලට බර ඉක්මනින් අඩු කරගන්න පුළුවන්. අන්න මේ කන්සිස්ටන්සි එකට ආවට පස්සේ අපිට තියෙන්නේ අපි කැමති ටොපින්ස් මේකට එකතු කරගෙන මේක රසවත් කරගන්න. ඔයාලට පුළුවන් මේක උඩට ඔයාලා කැමති පළතුරු වර්ගයක්, නට්ස් වර්ගයක් එකතු කරගන්න. ඉතින් මම මෙතන ආමන්ඩ්ස් ඇට 4-5ක් අරගෙන චූටියට chop කරලා උඩින් මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සේ ගෙදර තියෙන ඕනෑම පළතුරක් එකතු කරගන්න පුළුවන් නිසා මම මෙතන කෙසල් ගෙඩියක් අරගෙන ඒක හීනි පෙති වලට කපා ගන්නවා මෙන්න මේ වගේ. කපාගෙන ඒක මම උඩින් එකතු කරගන්නවා. ඉතින් මේකේ calories, nutritious, macros මම ඔක්කොම description box එකේ වගේම පල්ලෙහා first comment එකෙත් add කරන්නම්. එතකොට ඔයාලට ඒකත් check කරගන්න පුළුවන්. ඉතින් තමන්ගේ calorie limit එක ඇතුළත මේ වගේ රසවත් ආහාර කන ගමන් ඔයාලට බර අඩු කරගන්න කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති ඇති කියලා. like එකක් දාන්න, comment එකක් දාන්න. Kavi the Dad Chef මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මම දැන් රස බලන්න යන්නේ. ඉතින් මේ වගේ ඕනම විදිහකට තමන්ට රසවත් කෑම අරගන්න ගමන් ඔයාගේ බර අඩු කරගන්න පුළුවන් එක ගොඩක් ලොකු දෙයක් නේද? ඉතින් මම නම් දැන් රස බලන්න යන්නේ. හරිම රසයි. ඉතින් ඔයා try කරලා බලන්න. තවත් දවසක මේ වගේ රසවත් diet recipe එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.